සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ Audacity කියන software එකෙන් ඔයගොල්ලන්ගේ recording වල තියෙන noise අඩු කරගන්න කොහොමද කියලා. ඒ කියන්නේ වෙන වෙන ඒවා sounds අඩු කරගන්න කොහොමද කියලා. මේකට ඔයගොල්ලන්ට මේ තියෙන free හොඳම software එක තමයි මේ Audacity කියන්නේ. මම ඉස්සෙල්ලා Audacity software එක open කරගන්නම්. මේක තමයි Audacity කියන software එක. මේකේ ඔයගොල්ලන්ට audio editing ගොඩක් වැඩ කරගන්න පුළුවන්. මේකෙන් ඔයගොල්ලන්ට තියෙන වටිනාම දේ තමයි noise reduction කියන එක. හරි. මේකට මම ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට track එකක් මේකේ open කරගන්න ඕනේ. ඔයගොල්ලන්ගේ voice recording එකක් හරි මොකක් හරි. හරි. එතකොට මම file ගියා open එකකින් මගේ කලින් record කරලා තියෙන voice එකක් තියෙනවා. මම මේකට load කරගන්නවා. හරි. මේකේ කළා ඔයගොල්ලෝ මේක පොඩ්ඩක් zoom කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට මේකේ මොනවත් පැහැදිලිව පේන්නේ නැහැ කොහෙද voice noise එක තියෙන්නේ. ඒ ටික ඔයගොල්ලන්ට පේන්න තියෙන මේක ඔයගොල්ලෝ මේ zoom button එකෙන් පොඩ්ඩක් zoom කරගන්න ඕනේ. ඒකල්ලා ඔයගොල්ලෝ මේකේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ ටික තමයි ඔයගොල්ලන්ගේ voice එක තියෙන්නේ. මේ ටික තමයි ඔයගොල්ලන්ගේ වෙන sounds එකෙන් noise එක තියෙන්නේ. ඔයගොල්ලෝ කතා කරන ඒවා මෙතන තියෙන්නේ. ඔයගොල්ලන්ගේ noise එක තියෙන්නේ මේ ටික. එතකොට ඔයගොල්ලෝ මේ ටික තමයි අඩු කරගන්න ඕනේ. එතකොට මම පුරුද්දක් වශයෙන් කරන දේ තමයි ඕන රෙකෝඩින් එකක් පටන් ගන්න කලින් තප්පර 30ක් විතර ඉන්නවා මම. ඉඳලා තමයි මම කතා කරන එක පටන් ගන්න. ඒකට හේතුව මට මේ වෙලාවේ තියෙන noise එක මුලටම ගන්න ඕනේ හින්දා. එතකොට ඔයගොල්ලන්ට ලේසි ඒ noise reduction එක කරගන්න. මොකෝ විනාඩි තප්පර 30ක් විතර හිටියට පස්සේ ඒ වෙලාවේ තියෙන ඔක්කොම noise ටික ඒ තප්පර 30 ඇතුළත මුලට. එතකොට ඒ ටික ඔක්කොම අඩු වුණාම ඔයගොල්ලන්ට හොඳ quality එකේ output එකක් ගන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝ මතක තියාගන්න. ඔයගොල්ලෝ ඕන recording එකක් voice recording එකක් කරන්න කලින්. හරි. එතකොට ඔයගොල්ලෝ පළවෙනියට කරන්න ඕනේ මේකේ ඔයගොල්ලන්ට මේ noise reduction කරන්න තියෙන මේ ටික select කරගන්න ඕනේ. හරිද? මේ ටික ඔයගොල්ලෝ ඉස්සෙල්ලා select කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ යන්න ඕනේ මේකේ effect වල noise and removal කියන එකේ ඔයගොල්ලන්ට noise reduction කියලා තියෙනවා. මේක අලුත්ම version එකකින් නම් මෙහෙම තියෙන්නේ. පරණ version වල කෙලින්ම effect ගියා noise reduction කියන එක කෙලින්ම තියෙනවා. මේකේ පොඩ්ඩක් මේ තියෙන ඒවා බෙදලා තියෙන්නේ. මේකේ noise and removal ඊට පස්සේ noise reduction. මේකට ගියා ඔයගොල්ලෝ මේ settings ටික එහෙම තියන්න. ඒකල මේකේ මේ noise කියන එක reduce කියන එක select කරන්න ඕනේ. ඊට පස්සේ get noise profile. එතකොට මේ software එකෙන් මේ ටික noise තියෙන එකක් විදිහට අඳුර ගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මේ මුළු track එකම select කරන්න ඕනේ. ඒකට ඔයගොල්ලෝ control එකයි ඒ කරයි press කරාම මුළු track එකම select කරනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ ආය යන්න ඕනේ මේ effect එකට. ඊට පස්සේ noise removal and repair. ඊට පස්සේ noise reduction. ඊට පස්සේ ඔයගොල්ලෝ දැන් මේකේ profile එක select කරගත්ත කලින් දැන් ඔයගොල්ලෝ මේකේ කරන්න ඕනේ okay කියන එක. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ noise reduction මේ profile එක මේ මුළු track එකටම apply වෙනවා. ඔයගොල්ලන්ට මේක track එකට apply වුණාම පේනවා මේකේ noise එක කොහොමද අඩු වෙන්නේ. පේනවද? ඔයගොල්ලන්ට මේකේ noise එක අඩු වෙනවා. ඔයගොල්ලන්ට මේක තව සැරයක් මේක අඩු කරගන්න ඕන නම් තව සැරයක් මේක ගියා effect ගියා මේකේ ආයෙ profile එක ඔයගොල්ලෝ දෙන්න ඕනේ. හැබැයි මම මේක සාමාන්‍ය එක සැරයකට වැඩි කරන්නේ නැහැ. මොකද මේකේ එහෙම කරාම ඔයගොල්ලන්ගේ natural noise එක වෙනස් වෙලා පොඩ්ඩක් වෙනස් වෙලා නෝ ඔයගොල්ලන්ගේ voice එක මේකේ එන්නේ. ඒ හින්දා මම සාමාන්‍ය එක සැරයක් වගේ තමයි කරන්නේ. ඔයගොල්ලන්ට කැමති නම් මේකේ දෙසරයක් කරලා මේකේ සම්පූර්ණයෙන්ම noise එක අයින් කරගන්න පුළුවන්. මම සාමාන්‍ය එක සැරයක් වගේ කරන්නේ. මොකෝ natural noise එක මේකේ voice එක මේකේ අයින් වෙනවා එහෙම කරාම. හරිද? එතකොට මෙහෙම තමයි ඔයගොල්ලෝ ඕන profile එක noise reduction කරන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ සාමාන්‍ය විදිහට මේක ඉල්ලා export කරලා mp3 wave ඕන එකක් විදිහට ඔයගොල්ලන්ට මේක export කරගන්න පුළුවන්.
හරිනේ. එතකොට මෙහෙම තමයි මේ Audacity software එකකින් ඔයගොල්ලෝ noise reduction කරගන්නේ. ඔයගොල්ලන්ට මේ ගැන මොන හරි දැනගන්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න මම ඔයගොල්ලන්ට ඒ සම්බන්ධව ඕන දෙයක් කියලා දෙනවා. සියලු දෙනාට සුබ දවසක්.